ඉතින් ඔයා ෆිල්ම් එකේ සයිඩ් ඉස්සරහට යන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයා මේ කැමරාව පාවිච්චි කරන හැටි අනිවාර්යෙන්ම ඉගෙන ගන්න ඕන. ඉතින් ඔයා කැමරාව පාවිච්චි කරන හැටි ඒ කියන්නේ කැමරා එකේ බේසික් සෙටින්ග්ස් තුන ISO, shutter, aperture ඒව ගැනත් මම කලින් වීඩියෝ එකක් කරා. ඉතින් ඔයාට ඒව ගැන අයිඩියා එකක් නැත්නම් ඔයා මේ වීඩියෝ එකට කලින් ඉස්සෙල්ලාම ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. මොකද මම අද කතා කරන්න යන්නේ එතනින් එහාට තියෙන සෙටින්ග්ස් පිළිබඳව. ඉතින් කොහමරි ඔයාට ඒව ගැන අයිඩියා එකක් තියෙනවා නැත්නම් ඔයා වීඩියෝ එක බලලා ඇවිල්ලා නම් ඉන්නේ. අද මම කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් කැමරා එකේ එක්ස්පෝෂර් එකෙන් එහාට ගිහිල්ලා වීඩියෝ වල කලර් එක ඇඩ්ජස්ට් කරන සෙටින්ග්ස් ගැන. කලර් එක ඊට පස්සේ තව ඔයාට දැනගන්න ඕන සෙටින්ග්ස් තියෙනවා ෆෝකස් ඊට පස්සේ ස්ටැබිලයිසේෂන් ඒවා ගැන. ඉතින් ඒව ටික අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වශයෙන් ඒ කියන්නේ මේ වීඩියෝස් එක ගොඩක් වැඩ කරනවා නම් ඔයා මේවා ඉගෙන ගන්න එක ගොඩක් වටිනවා. මොකද සාමාන්‍යයෙන් ෆොටෝස් වල ගත්තාම අපිට ෆොටෝ එකක් අරන් ඒක පස්සේ අපිට ඕන විදිහට කලර්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. හැබැයි වීඩියෝස් වල කරන්න යන එක ටිකක් අමාරුයි. වීඩියෝස් වලදී ගොඩක් වෙලාවට අපි රෙකෝඩ් කරනකොට අපිට අවශ්‍ය කලර් එකේ හැටියට රෙකෝඩ් කරන්න ඕන. මොකද සාමාන්‍යයෙන් අපි එඩිටින් කරන software එකේ කලර් එඩිට් කරන එක ෆොටෝස් වලට සාපේක්ෂව අමාරුයි. ඉතින් ඒකෙන්ද ඔයාලා මේක ඉගෙන ගන්න එක අනිවාර්යයි කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට මේ සෙටින්ග්ස් වැඩ කරන්නේ කොහොමද? ඒ කියන්නේ මේ සෙටින්ග්ස් වල සිරාවටම වෙන්නේ මොකද්ද? ඊට පස්සේ ඒවා ඇඩ්ජස්ට් කරගන්න හැටි ගැන කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් වැල්වට අරන් නැතුව අපි යන් අද වීඩියෝ එකට. හරි guys, ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් මම මීට කලින් දවසක අපේ YouTube channel එකේ community එකේ vote එකක් දාලා ඇහුවා සාමාන්‍යයෙන් අපේ මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කට්ටියට එකතු වෙන්න හොඳම platform එක මොකක්ද කියලා. ඉතින් ඒකට ගොඩක් කට්ටිය Facebook හොඳයි කියලා vote කරලා තිබ්බා. ඉතින් ඒකින්ද අපි Facebook group එකක් හැදුවා Mist Workplace Community කියලා. ඉතින් මම හිතනවා මේක අපිට හොඳ අවස්ථාවක් වෙයි කියලා අපි කට්ටියටම එකතු වෙන්න සහ ඉස්සරහට මේ field එකේ වැඩ කරනවා නම් ඒ වගේ දේවල් වලට set වෙන්න. ඉතින් මම ඒ group එකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් ඒකට join වෙන්න හැකියි. අද කතා කරන්න බලාපොරොත්තු වෙන settings ටික. White balance, picture styles, focus settings, video stabilization, resolution and frame rate සහ video systems. ඉතින් වෙනදා වගේම පල්ලෙහා time stamps දාලා දෙනවා. ඔයාලට ඕන section එකකට skip කරලා බැලුවා හැකියි. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කරමු white balance එක ගැන. ඉතින් white balance එක කියන්නේ වීඩියෝ එකේ කලර් එක adjust කරද්දී අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන setting එකක්. මේකට හේතුව මොකද කිව්වොත් white balance එකෙන් තමයි ඔයාගේ වීඩියෝ කොච්චර නිල්ද නැත්නම් කොච්චර කහද කියන එක තීරණය කරන්නේ. මේකට අපි කියනවා temperature කියලා. මොකද සාමාන්‍යයෙන් අපි හිතනවා temperature වැඩි වෙද්දී නිකන් අර රතු පාට කහ පාට ඔය වගේ පාටක් ඊට පස්සේ temperature අඩු වෙද්දී නිල් පාට ඒ කියන්නේ සීතල වගේ සීන් එකක් එක්ක අපි සම දෙකට ඇවිල්ලා තියෙන හින්දා මෙතන කැමරාවලදී temperature කියන term එක මෙතන use කරනවා. ඉතින් මේක measure කරන්නේ Kelvin වලින්. Kelvin ගාන වැඩි වෙද්දී වීඩියෝ එකේ කහ ගතිය වැඩි වෙනවා. ඒ වගේම temperature අඩු වෙද්දී වීඩියෝ එකේ නිල් ගතිය වැඩි වෙනවා. ඒ සලංගුත් කහ ගතිය අඩු වෙනවා. ඉතින් අපිට වීඩියෝ ෂූට් කරන්න යද්දී වැඩේ ලේසි කරන්න කැමරා මැනුෆැක්චර් කරන කම්පැනිස් ඩිෆෝල්ට් ඒ කියන්නේ සම්මතයක් වශයෙන් හදපු සෙටින්ග්ස් ටිකක් තියෙනවා. කියන්නේ එක එක කෙල්වින් වැලියුස් වලට වෙනව නම් දාලා කියන්නේ එක එක එන්වයරන්මන්ට්ස් වලට හරියන විදිහට සම්මතයක් වශයෙන් හදපු සෙටින්ග්ස් ටිකක් තියෙනවා. ඉතින් ඒව තමයි daylight, shade, cloudy, tungsten light, white fluorescent light සහ flash. ඉතින් ඔය ටික වෙනස් වෙන හැටි දැන් ඔය ස්ක්‍රීන් එකේ දකින්න ඇති. ඉතින් මම මෙතන වීඩියෝ එක ෂූට් කරද්දී කැමරා එක දාලා තියෙන්නේ daylight කියන setting එකට. ඉතින් මෙතන මේ setup එකේ හැටියට daylight මෙතනට සුදුසු වුණාට වෙනත් environment එකක හද්දී මේ daylight කියන setting එක ගැලපෙන්නේ නැතුව යන්න පුළුවන්. හරි ඉතින් අපි දෙවෙනියට කතා කරමු picture profiles ගැන. ඉතින් මේකත් ඇවිල්ලා ඔයා වීඩියෝ එක ෂූට් කරන්න යද්දී වීඩියෝ එකේ කලර් එක ඇඩ්ජස්ට් කරන්න ඕන වෙන අනිවාර්යම setting එකක්. මෙතනදිත් අර කලින් වගේම කැමරා මැනුෆැක්චරර්ස්ලා වෙනම ඩිෆෝල්ට් හදපු setting ටිකක් තියෙනවා. يعني ඔයා ෂූට් කරන සබ්ජෙක්ට් එකට අනුව වෙනස් කරන්නත් පුළුවන් ඕන නම් නිකන් උදාහරණයක් වශයෙන් portrait landscape වගේ. එහෙමත් නැත්නම් ඔයාට
වෙන ස්පෙසිෆික් කලර් එකකට යන්න ඕන නම් නිකන් black and white ඕන වාට මොනොක්‍රෝම setting එකේ තියෙනවා. ඊට පස්සේ ආයෙ නිකන් cinematic look එකක් ඒ කියන්නේ නිකන් අර green ගතිය වැඩි වගේ look එකකට යන්න ඕන නම් ඒකටත් හරියන්න faithful කියලා setting එකක් තියෙනවා. ඉතින් ඔය වගේ default settings තියෙන හින්දා මේකිනුත් ඔයාලට ඔයගේ කලර් එක අවශ්‍ය විදිහට adjust කරගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම settings ටික කිව්වොත් අපිට තියෙනවා ඉස්සෙල්ලම standard, portrait, landscape, faithful, neutral, monochrome. ඊට පස්සේ ඔයාලට ආයේ වෙනම ඔයාගේ කැමති විදිහට adjust කරගන්න settings තුනක් තියෙනවා. user def ඒ කියන්නේ define අර මොකක් කරේ ඔහොම සින්න. එතනදී ඔයාලට අවශ්‍ය විදිහට settings ටික හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ setting එක මම මෙහෙම කිව්වට හරියටම තේරෙන්නේ නැහැ. ඔයා කැමරා එකක් තියෙනවනම් ඒකත් එක පොඩ්ඩක් එහාට මෙහාට සෙල්ලම් කරලා බලන්න. සෙල්ලම් කරනවා කියන්නේ පොඩ්ඩක් එහාට මෙහාට adjust කරලා බලන්න මොකද වෙන්නේ කියලා. ඉතින් මෙතනදී පාවිච්චි කරන setting එක එක එක්කෙනාගේ preference ඒ කියන්නේ කැමැත්ත අනුව වෙනස් වෙනවා. ඉතින් ඔයාට හරියට setting එක මොකද්ද කියලා කැමරා එකත් එක්ක පොඩ්ඩක් එහාට මෙහාට සෙල්ලම් කරලා බලන්න. එතකොට ඔයාට ඒක බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපි තුන්වෙනියට කතා කරන්න යන්නේ focus settings ගැන. ඉතින් මම මේක ගැන කතා කරන්න හිටියේ සාමාන්‍ය වීඩියෝ වලදී අපි ප්‍රධාන වශයෙන්ම manual focus වලට වඩා auto focus තමයි පාවිච්චි කරන්නේ. auto focus වලදී ඔයා දැනගන්න ඕන ප්‍රධාන වශයෙන්ම දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි focus modes අනිත් එක focus points and coverage කියන එක. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කරමු focus modes ගැන. ඉතින් ඕනම කැමරාවක focus modes ಜಾති දෙකක් තියෙනවා ප්‍රධානම වශයෙන්. එතකොට ඒ දෙක තමයි single AF එහෙම නැත්නම් one shot AF කියලාත් කියනවා. නැත්නම් අනිත් එක continuous AF servo AF කියලාත් කියනවා. ඉතින් ඔය දෙක ගැන පැහැදිලි කරොත් single AF කියන්නේ සරලවම එතනදී ඔයා කැමරා එකේ වීඩියෝ එක on කරන්න කලින් focus එක subject එකට lock කරලා තියන්න ඕන. ඒක වීඩියෝ වෙන අතරදී මාරු වෙන්නේ නැහැ. ඒ වගේ auto focus එකක් ගැලපෙනවා මේ වගේ සිටුේෂන් එකකට. ඒ මම මෙතන ඉඳගෙන ඉන්නේ මම වෙන කොහෙවත් යන්නේ නැහැ. මම ෆ්‍රේම් එකේ එක තැන ඉන්නේ. ඒක හින්දා auto focus එකකින් අර focus එක මාරු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක හින්දා මේ වගේ අවස්ථාවක single AF එක ගැලපෙනවා. continuous AF එක ගැන කිව්වොත් ඒක ඇවිල්ලා අරගේ තනිකර අනිත් පැත්ත. ඒ කියන්නේ single AF එක වගේ ඔයා වීඩියෝ රෙකෝඩ් කරන්න කලින් focus එක lock කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා වීඩියෝ කරන අතරතුර වුණත් ඔයා ෆ්‍රේම් එක තුල එහා මෙහා යනවා නම් focus එක වෙනස් කර හැකියි. servo AF ඒ කියන්නේ continuous AF එක පාවිච්චි කරද්දී battery usage එක ටිකක් වැඩි. මොකද වීඩියෝ එක පුරාම focus එක adjust වෙන හින්දා battery ටිකක් වැඩියෙන් use වෙනවා. ඉතින් ඒකත් පොඩ්ඩක් ඔලුවේ තියාගන්න. හරි ඉතින් focus modes වලට අමතරව ඔයා දැනෙන්න ඕන focus points and coverage කියන එක ගැන. සාමාන්‍ය focus points ගැන කතා කරොත් කැමරාවෙන් කැමරා එකට තියෙන focus points ගන්න වෙනස් වෙනවා. වෙන උදාහරණයක් වශයෙන් මගේ 1500D cam එකේ තියෙන viewfinder focus points 9යි. ඊට පස්සේ දැන් 90D cam එකේ වගේ ගත්තොත් ඒකේ තියෙනවා focus points 45ක්. ඊට පස්සේ නිකන් low budget mirrorless cameras වගේ ගත්තොත් ඒකේ තියෙනවා focus points සාමාන්‍යයෙන් 100ත් 600ත් 700ත් ඔය වගේ අතර ප්‍රමාණයක් focus points එක කැමරා එකෙන් කැමරා එකට වෙනස් වෙනවා කලින් කිව්වා වගේ. ඊට පස්සේ එතනිනුත් එහාට ගිහිල්ලා නිකන් high end mirrorless cameras වගේ ගත්තොත් focus points range එක නිකන් 1000 2000 වගේ ගානකට යනවා. ඉතින් ඔයාලට ඕන නම් කැමරා එකේ වටිනාකම වැඩි වෙද්දී කැමරා එකේ තියෙන focus points ගානත් වැඩි වෙනවා කියලා කිව්ව හැකි. සාමාන්‍යයෙන් කැමරා එකෙන් කැමරා එකකට තියෙන focus points ගාන වැඩි වෙද්දී ඒකේ තියෙන tracking features උත් එන්න හොඳ වෙනවා. ඉතින් මේ tracking feature ගැන පොඩ්ඩක් කතා කරොත් tracking වලදී සරලවම වෙන්නේ මම දැන් කිව්වේ continuous AF කියලා setting එක. ඒකෙදි දැන් මම වෙනවයි කිව්වේ වීඩියෝ එකේ ෆ්‍රේම් එක ඇතුලේ තියෙන subjects move වෙද්දී ඒ subject එකට වීඩියෝ එක පුරාවටම focus කරන උන්න ඔය සිද්ධියට තමයි tracking කියලා කියන්නේ. වටිනාකමින් අඩු කැමරාස් වලට වඩා වටිනාකමින් වැඩි කැමරාස් වල හොඳ tracking features තියෙනවා. හරි ඉතින් ඔයාලා හතරවෙනියට දැනගන්න ඕන setting එක තමයි video stabilization කියලා කියන්නේ. ඉතින් මේක ඇවිල්ලා එච්චරම සංකීර්ණ setting එකක් නෙමෙයි. ඕනම කැමරාවක වගේ මේ stabilization වලට option එකක් තියෙනවා. කියන්නේ කැමරා body එකේ නැත්තම් lens එකේ තියෙන stabilization වලට මේකක් setting එක. stabilization ගත්තම සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් ඒකත් ಜಾති දෙකක් තියෙනවා. එකක් තමයි digital stabilization අනිත් එක තමයි IBIS. ඒ කියන්නේ in body image stabilization කියන එක. මේ දෙක අතරින් digital stabilization කියන්නේ ටිකක් අර ලාභ quality එකෙන් අඩු stabilization system එකක්. මෙතනදී සරලවම වෙන්නේ වගේ කැමරා එකෙන් capture කරගන්න වීඩියෝ එක digitally algorithm එකක් කරා stabilize කරන එක. මෙතනදී ලොකුම වාසිය තියෙන්නේ මේ stabilization method එකේදී ඔයාගේ වීඩියෝ එක crop වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය Canon cameras වල නම් මේ වගේ settings
ඒ කියන්නේ setting එකේ stages දෙකක් තියෙනවා. එකක් 0.5 වලින් හරි ඊට පස්සේ ඊළඟ එක 1.2 වගේ ඔහොම ලොකු crop එකකට ලක් වෙනවා. ඉතින් ඒකත් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් screen එකෙන්. දැන් IBIS කියන්නේ ඊට වඩා ටිකක් වෙනස් සිස්ටම් එකක්. ඒකෙදි වෙන්නේ ඩිජිටලි නැතුව සෙන්ස් එක කැමරා එක මූව් වෙන විදිහට පොඩ්ඩක් මෝටර්ස් වලින් එහාට මෙහාට කරලා මේක ඇඩ්ජස්ට් කරන එක. ඒක සාර්ථකයි සාමාන්‍ය ඩිජිටල් ස්ටැබිලයිසේෂන් වලට වඩා. මොකද එතනදී ප්‍රධාන වශයෙන්ම වීඩියෝ එක ක්‍රොප් වෙන්නේ නැහැ. ඉතින් ඒක තියෙන ලොකු වාසියක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ දෙක අතරේ ලොකුම වෙනසක් තියෙනවද කියලා මට හරියටම තාම කන්ෆර්ම් කරන්න බෑ. මොකද අපිට ටෙස්ට් කරන්න හම්බෙලා නැහැ. අපි දැන් යමු ඊළඟ සෙටින් එකට. හරි, ඉතින් අපිට පස්වෙනියට කතා කරන්න තියෙන්නේ resolutions and frame rates කියන එක ගැන. හරි, ඉතින් resolution කියන්නේ සාමාන්‍යයෙන් එක යුනිට් ඒරියා එකක. ඒ කියන්නේ කොටුවක් ගත්තොත් ඒ කොටුව ඇතුලේ සාමාන්‍යයෙන් කොච්චර පික්සල්ස් ප්‍රමාණයක් තියෙනවද කියන වගේ එකක්. මම සරල කරලා කිව්වේ. එතකොට සාමාන්‍යයෙන් එක එක resolutions තියෙනවා full HD, HD, 4K, 8K, 16K නම් තාම නෑ නේ මං හිතන්නේ. ඒ වගේ ඒ resolutions තියෙනවා. එතකොට ඒ වලදී සරලව වෙනස් වෙන්නේ ඔය තියෙන pixels ප්‍රමාණය full HD. ඒ කියන්නේ 1080p resolution එකේ යන්නේ 1920 by 1080 pixels. ඒ කියන්නේ 1920 වැඩි කිරීම 1080 pixels ප්‍රමාණයක්. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඒ වගේ 4 ගුණයක් තියෙනවා 4K වලදී. 4K වලදී කියන්නේ 3840 වැඩි කිරීම 2160 තරම් පික්සල්ස් ප්‍රමාණයක්. ඔය ඒක වැඩි විදි සාමාන්‍යයෙන් තාමත් කන්ටෙන්ට් වල ස්ටෑන්ඩඩ් එක යන්නේ 1080p කියන එක. 4K වලට තාම මූව් වෙලා නැහැ. ඊට පස්සේ ඕන ඉස්සර කාලේ වගේ තිබ්බා ඔය SD කියන resolution එක. ඒ කියන්නේ 640 වැඩි කිරීම 480 කියන resolution එක. ඒ වගේම නම් දැන් තවදුරටත් පාවිච්චි වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔය 480p වගේ ඔන්නෝම තව resolutions බරතෝගයක් තියෙනවා. ඉතින් ඔය දෙක තමයි resolutions ගැන තියෙන්නේ. දැන් අපි frame rates ගැන කතා කරොත් සාමාන්‍යයෙන් frame rates ගැන දැනගන්න එක resolutions වලට වඩා පොඩ්ඩක් වැදගත් වෙනවා මේ වීඩියෝ ෆීල්ඩ් එකේදී. frame rate එක කියන්නේ සාමාන්‍යයෙන් ඔයා capture කරගන්න වීඩියෝ එකක තප්පරයට කොච්චර frames ගණනක් තියනවද කියන එක. ඔයාලා දන්නවා වීඩියෝ මුල් කාලේ හැදෙනකොට වීඩියෝ එක කියන්නේ චලනය වෙන රූප රාමු ගණනාවක එකතුවක්. මොකක්ද ඒ කිව්ව කුණුහරුපේ. ඒ කියන්නේ සාමාන්‍ය වීඩියෝ එකක් හැදෙන්නේ අර පික්චර්ස් ගොඩක් එකතු වෙලානේ. එක තප්පරයක් ඇතුලේ ඔය වගේ පික්චර්ස් කොච්චරක් තියෙනවද කියන එක තමයි මේ ෆ්‍රේම් රේට් එකෙන් තීරණය කරන්නේ. කැමරා ෆීල්ඩ් එක ගත්තාම සාමාන්‍ය එක ෆ්‍රේම් රේට් තියෙනවා 24 frames per second, ඊට පස්සේ 30, 60, 120. ඉතින් මේ එක ෆ්‍රේම් රේට් පාවිච්චි කරන වෙනස් අවස්ථා තියෙනවා. සාමාන්‍ය මූවිස් වල ගත්තොත් ඉන්ඩස්ට්‍රි ස්ටෑන්ඩඩ් එකේ තියෙන 24 frames per second. ඒයි කියලා මම තප්පරකින් පැහැදිලි කරන්නම්. සාමාන්‍ය YouTube වීඩියෝ එක ගත්තාම ෆ්‍රේම් රේට් එක යන්නේ 30 frames per second වගේ. ඒ ස්ටෑන්ඩඩ් එක. ඊට පස්සේ ඔයාට ස්ලෝ මෝෂන් වගේ වීඩියෝස් කැප්චර් කරගන්න ඕන නම් ඔයාට එතනදී සිද්ධ වෙනවා 60 frames per second නැත්නම් 120 frames per second නැත්නම් එතනට එහාට ගිහිල්ලා 240 frame rate එකට ගිහිල්ලා රෙකෝඩ් කරන්න. එතන රෙකෝඩ් කරලා ඊට පස්සේ ඔයාට එඩිට් එකේදී ඒක අවශ්‍ය විදිහට ස්ලෝ කරගන්න පුළුවන්. ඒ කරන හැටි ගැන අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක වෙනම දවසකට වෙනම කතාවක්. කලින් 24 frames per second movies වලට පාවිච්චි වෙන්නේ ඇයි කියන එක ගැන කතා කරොත් frame rate වලදී resolutions වගේ වැඩි වෙන්න quality එක වැඩි වෙනවා කියලා scene එකක් නැහැ. අපේ සාමාන්‍යයෙන් human eye එකේ frame rate එක 24 frames per second එහෙම නැත්නම් 30 frames per second කියලා ගොඩක් කටි විශ්වාස කරනවා. අපි capture කරගන්න වීඩියෝ එක සමහර එච්චරම smooth වෙන්නෙත් නැතුව නිකන් stop motion වගේ කැඩි යන්නෙත් නැතුව යන්න පුළුවන් හොඳම sweet spot එක. ඒ කියන්නේ අර නියම balance එක තියෙන තැන තමයි 24 frames per second කියලා කියන්නේ. ඉතින් ඒක හින්දා තමයි ගොඩක් movies වල 24 frames per second පාවිච්චි වෙන්නේ. මම කලින් කිව්වා වගේ ඒක වෙනස් වෙනකොට නිකන් අර artificial look එකක් එනවා ෆිල්ම් එකට. ඔය 24 එකටම ඉන්න නැතුව 48 frames per second ඊට පස්සේ 60 frames per second වගේ පාවිච්චි කරලා තියෙනවා.
ඒ වුණාට ඒව සාමාන්‍ය ඔය සිනමාටෝග්‍රැෆි එක ඒ කියන්නේ වීඩියෝ එක අතින් පොඩ්ඩක් අසාර්ථක වෙලා තියෙනවා. ඉතින් ඒක හින්දා තාමත් 24 frames per second කියන එක ස්ටෑන්ඩඩ් එකක් වශයෙන් පාවිච්චි වෙනවා. 6 වෙනි වශයෙන් කතා කරන්න තියෙන්නේ වීඩියෝ සිස්ටම්ස් ගැන. ඉතින් වීඩියෝ සිස්ටම්ස් කියන නමෙන් ඔයාලට තේරෙන්නේ නැතුව ඇති මොකද්ද මේ කියන්නේ කියලා. මේක ඇවිල්ලා ඔයා සමහර වීඩියෝ කරන්න ඇති අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන දෙයක්. විශේෂයෙන්ම ඔයා මේ වගේ ඉන්ඩෝ කන්ටෙන්ට් ෂූට් කරනවා නම් සරලවම කිව්වොත් මේ වීඩියෝ සිස්ටම්ස් කියන එක වැදගත් වෙන්නේ අර ලයිට් ෆ්ලිකරින් කියන සීන් එකට. මම දැන් පැහැදිලි කරන්න ඒක බලපන්නේ කොහොමද කියලා. වීඩියෝ සිස්ටම් සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. NTSC සහ PAL. PAL කියලාත් කියනවා. ඉතින් NTSC PAL කියන මේ settings දෙක ඔරිජිනලි ආවේ අර TV systems වලට. සමහර කට්ටිය දන්නවා ඇති, සමහර කට්ටිය දන්නේ නැතුව ඇති. අර කේබල් තුන ඇවිල්ලා TV එකේ පිටිපස්සෙන් කනෙක්ට් කරන කාලෙදී එක එක countries වල දිව්වේ එක එක video systems. උදාහරණයක් වශයෙන් ඇමරිකා වගේ countries වල, ඇමරිකා, ඇෆ්‍රිකා වගේ ওই countries වල තිබ්බේ NTSC කියන system එක. ඊට පස්සේ මේ European countries ඊට පස්සේ ඔය දැන් අපේ ලංකාව වගේ රටවල් වල තිබ්බේ PAL කියන system එක. ඉතින් මෙතනදී වෙනස තියෙන්නේ NTSC සිස්ටම් එක හැදලා තියෙන්නේ ඒ රටවල් වල කරන්ට් එක. ඒ කියන්නේ විදුලිය ගත්තාම ඒකේ රිෆ්‍රෙෂ් රේට් එක තියෙන්නේ 60 Hz. දැන් ලංකාව එහෙම නැත්නම් මේ යුරෝපියන් කන්ට්‍රීස් වල කරන්ට් එකේ රිෆ්‍රෙෂ් රේට් එක තියෙන්නේ 50 Hz වලට. එතකොට ඔය සීන් එකට හරියන්න තමයි ඔය NTSC PAL කියන වීඩියෝ සිස්ටම්ස් හැදලා තියෙන්නේ. මම මේ වෙන විස්තර සරල කරලා කියන්නේ. ඉතින් මේ TVs දැන්ට පාවිච්චි නොවුනට අර කරන්ට් එකේ සීන් එක තාමත් තියෙන හින්දා මේ සෙටින් එක කැමරාස් වලට ඉන්ක්ලූඩ් කරනවා. ඔයාලා ලංකාවේ ඉන්න කෙනෙක් නේ මේ වීඩියෝ එක බලනවා නම් ඉතින් ගොඩක් වෙලාවට ඔයා NTSC මූඩ් එකේ දාලා ෂටර් එක වැඩි කරද්දී ඔයාට ගොඩක් තේරෙලා ඇති ලයිට් එකක් මොකක් හරි තියෙනවා නම් ඒක ෆ්ලිකර් වෙන්න ගන්නවා කියන එක. ඉතින් ඔයාට මේක විසඳන්න පුළුවන් සරලම දෙයක් කරන්න තියෙන්නේ ඔය NTSC කියන මූඩ් එක PAL වලට වෙනස් කරන්න. මෙතන හැබැයි තව පොඩි සීන් එකක් වෙනවා. මොකද NTSC වලදී 60 frames per second වල රෙකෝඩ් කරන්න පුළුවන් වෙන එක PAL වලට දැම්මම 50 frames per second වලට එන්නේ. ඉතින් ඒ අර කලින් කිව්ව කරන්ට් එකේ සීන් එක හින්දා තමයි. ඒ වුණාට එතනදී අර ලයිට් ෆ්ලිකරින් සීන් එක මැජික් එකක් වගේ සුපිරියටම වැඩ කරනවා. ඔයක මාරු කරලා බලන්න. මේ දැන් මම PAL නේ දාලා තියෙන්නේ. NTSC වල දාලත් ඔයාලට වීඩියෝ එකක් පෙන්නන්නම් කොහොමද දැන් මේ තියෙන සිස්ටම් එකේ මම පේන්නේ කියලා. ඒ ලයිට් එක ෆ්ලිකර් වෙන්නේ කොහොමද කියලා. ඉතින් දැන් කොහොමද ඔයා එහෙම තියලා PAL වලට මාරු කරලා බැලුවත් ලයිට් එක තාමත් ෆ්ලිකර් වෙනවා නම් ඔය ලයිට් එක මාරු කරපන්. හරි. ඉතින් මේ තියෙන්නේ NTSC වලින් ෂූට් කරනකොට ලයිට් එක ෆ්ලිකර් වෙන හැටි. ඉතින් ඔයාලට පේනවනේ මෙතන ලොකු වෙනසක් තියෙනවා කියලා. හරි guys, ඉතින් ඔන්න ඔහොම තමයි ෆිල්ම් එක කෙනෙක් වශයෙන් දැනගන්න උන ප්‍රධාන සෙටින්ග්ස් 6 ගැන කතා කරේ. ඉතින් අද වීඩියෝ වලට ප්‍රයෝජනක් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් එහෙම වුණා නම් අපිට subscribe කරලා share කරලා අපිට support එකක් දෙන්න. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයා පඬිතකමට තාමත් කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒක ගිහිල්ලා බලන්න. මොකද නැත්නම් ඔයාලට මේ කැමරා සීන් එක හරියටම තේරෙන්නේ නැතුව යයි. ඉතින් ඊට අමතරව අපේ work place community එක ගැනත් මම කිව්වා. ඒකටත් ඔයා join වෙන්න. මම පාලින් description එකේ link එක දාලා තියෙනවා. එතනට join වෙලා ඒක අනිත් creators-ලත් එක්ක connect වෙන්න හොඳ අවස්ථාවක් වෙයි කියලා මම හිතනවා. හරි. ඉතින් අදට එච්චරයි සුද්දා. ගිහින් යන්න. සුබ දවස්.